ඔන්න මගේ ආදරණීය ප්‍රේක්ෂක හිතවතුන්ට බලා ගන්න පුළුවන් මගේ ටේබල් එක උඩ තියෙන ටිකක් උරුපුරුදු නැති ටෙක් ගැජට් එකක්. මේක කාර් සෙටප් එකක්. වෙනද නම් ෆෝන් එකක් ලැප්ටොප් එකක් වගේ තමයි මගේ ටේබල් එකේ නිරන්තරයෙන් දැක ගන්න පුළුවන් වෙන්නේ. මේ අද රිපෙයාර් කරන්න හදන මේ වීඩියෝ එකකින් ඔයා ෂෙයා කරගන්නේ කාර් සෙටප් එක රිපෙයාර් වීඩියෝ එකක්. මේ කාර් සෙටප් එකේ ගැටලුව වෙලා තිබ්බේ ආදරණීය හිතවතුන් මේක Bluetooth වැඩ කරන්නේ නැහැ. මේක ඩිෆෝල්ට්ම මේකේ Bluetooth ඔප්ෂන් එක ඇවිල්ලා තිබ්බේ නැහැ. මම මේකට Bluetooth මොඩියුල් එකක් වෙනමම මේකට රීප්ලේස් කරන්න තමයි සූදානම් වෙන්නේ. බලන්න කැමති කට්ටිය දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න ස්කිප් කරන්න නැතුව බලන්න වීඩියෝ එක. ඒ වගේම තමයි ඔයාගේ අදහසුත් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වගේ රිපෙයාරින් වීඩියෝ බලන්න කැමති නම් අපිව ෆලෝ කරලා තියාගන්න. මේ දකින්න ඔයා Bluetooth මොඩියුල් එකක්. ඇත්තනම් මම මේ වෙන වැඩකට පාවිච්චි කරපු Bluetooth මොඩියුල් එකක් ඒකෙන් ගත්තේ. ඉතින් මේක ඕනම සෙටප් එකකට Bluetooth නැති ඇම්ප් එකකට වගේ පාවිච්චි කරන්න පුළුවන්. මේ පොඩි සර්කිට් එකක් තියෙන මේක Bluetooth මොඩියුල් එකක්. මේක මම මේ කාර් සෙටප් එකට රීප්ලේස් කරගන්නවා. ඊට පස්සේ මේ සෙටප් එකේ අපිට Bluetooth වැඩ කරන්නත් පුළුවන්කමක් තියෙනවා. ඔයා මේ වීඩියෝ එකේ දකින මේ මොඩියුල් එකේ නම් වයර් වගේක් සම්බන්ධ කරගෙන තියෙනවා පේනවා ඇති. නමුත් මේකක් අලුතෙන් අපි ගන්නකොට ඇත්තටම පුංචි සර්කිට් කෑල්ලක් විතරයි හම්බෙන්නේ. මම මේ මොඩියුල් එක වෙනත් දෙයකට පාවිච්චි කරලා තිබ්බා. ඒකට පාවිච්චි කරපු වයර් ටික එහෙම් පිටින්ම ගලවලා ගත්තා. එතකොට අපිට පහසුවෙන් මේකට පාවිච්චි කරන්න පුළුවන් නිසා ඉතින් මේ Bluetooth මොඩියුල් එකේ audio output line ටික මම මේ setup එකේ aux in එකට සම්බන්ධ කරගන්නවා. ඒ වගේම තමයි මේ Bluetooth මොඩියුල් එකට අවශ්‍ය කරන ground line එක සහ 5 watt supply එක මම USB port එක හරහා තමයි ගත්තේ. ඊට පස්සේ කිසිම ගැටලුවක් නැහැ. වයර් පහයි පාහන්න තියෙන්නේ. ඊට පස්සේ මේ setup එකේ Bluetooth වැඩ කරනවා. Nokia. Asana Music.